මේ වීඩියෝ එක වඩා පුළුවන් මුලින් ඉඳලා අවසාන වෙනකන් ස්කිප් කරන්න නැතුව බැලුවොත් ඔයාගෙම කරගන්න AliExpress එකේ රුපියල් 10ක කුපන් එකක් ඔයාගෙම කරගෙන ඇති තරම් AliExpress එකෙන් ඕඩර්ස් දාන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක කරනවා තාම channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරගෙන ඊට පස්සේ notification bell එකට all දාගෙන මේ වීඩියෝ එක like කරලා ඔයාගේ පාලින් කමන්න. එහෙනම් අපිට ගලයමු වීඩියෝ එකට. Once you finally get a taste of the race, you'll never look back once you felt that. Don't let somebody take you. ඉතින් ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ Play Store එකට මෙන්න මේ විදියට යන එක. Play Store එකට ගියාට පස්සේ ඔයාට Play Store එකේ search කරගන්න තියෙන්නේ AliExpress කියලා. හරි දැන් මම මෙන්න මේ විදියට AliExpress කියලා search කරගන්නවා. search කරගත්තට පස්සේ ඔයාට update කියලා එකක් තිබුණොත් එතනින් ඔයාට පුළුවන් මේ application එක update කරගන්න. මම මේක update කරලපු නිසා මට මෙතනින් පෙන්නන්නේ uninstall කියලා. එහෙම නැතිනොත් ඔයාට මෙන්න විදියට මම පැත්තේ පෙන්නන්නේ update කියලා. update කරලා නැත්නම් ඔයා දැම්ම update කරගන්න. හරි දැන් මම මේ විදියට AliExpress application එක open කරගෙන ad එකත් skip කරගන්නවා. ඊට පස්සේ අපිට මේ විදිහට තමයි AliExpress home එක බලා ගන්න පුළුවන් වෙන විදිහටම ඔයා මෙතන තියෙනවා පල්ලේ තියෙනවා my account කියලා මෙන්න මේ account logo එක උඩ එකපාරක් click කරගෙන ඔයාගේ account option එකට යන්න ඕන. account tab එකට මෙන්න මේ විදිහට යන්න ඕන. account tab එකේ පොඩ්ඩක් මේ විදිහට යටට ගියපුවාම ඔයාට බලා ගන්න පුළුවන් 12 anniversary sale කියලා. එතනින් යටට බලා ගන්න පුළුවන් ඔයාට දෙවණියට මෙන්න මේ වගේ money hop කියලා. මෙන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. මේක load වෙන්න ටික වෙලාවක් යනවා. ඉතින් මගේ internet connection slow නිසා. හරි මේ විදිහට game එකක්. මේක game එකක්. ඔයාට බලා ගන්න මේ විදිහට මගේ load වෙලා ඉවරයි. ඉතින් ඔයාට බලා ගන්නවා මේ විදිහේ interface එකට ආවනම් ඔයාට සරලම කරන්න තියෙන මේ පල්ලෙහා තියෙනවා start shopping කියලා. මේ start shopping කියන එක උඩත් එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට ඔයාට බලා කරලා මම දැනට මේ game එක play කරලා එකතු කරගත්ත මුදල හරි ඉතින් මෙතනින් ඔයාට පුළුවන් start shopping දීලා මේ game එක start කරගන්න. ඉතින් මෙතනින් තියෙනවා රතු පාට start shopping කියලා මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ game එකට ඔයා load වෙනවා. ඉතින් මේක load වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාට පොඩි ඉත් එක මේක chess ලකුණක ඉත් එක්ක ඉන්නේ. ඔයා display එකට දෙන pressure එක අනුව තමයි මේක වැටෙන එක නොවැටෙන එක තීරණය කරන්නේ. ඔයාට තියෙන මේක උඩ press කරගෙන ඉඳලා එහා පැත්තේ පෙට්ටියට මෙයාව තල්ලු කරන එක. ඉතින් ඔයාට මෙයාව press කරගෙන ඉන්න පුළුවන් සාමාන්‍ය මට්ටමේ. press කළා මම මෙයාව හරි විදිහට පෙට්ටි ටිකට දා ගන්නවා. මගේ මෙන්න මේ විදිහ එකක් ආව මෙතනින් මම go it කියන එක දීලා මේකට collect කරගන්න. ඊට පස්සේ නැවතත් මේ විදිහට යනවා කරනවා. ඊට පස්සේ නැවතත් අපිට කරන්න තියෙන display එක උඩ click කරගෙන ඉඳලා මෙයාව මේ පෙට්ටි ටිකට තල්ලු කරගන්න එක. ඊට පස්සේ මේ විදිහට දාන්න මගේ උඩින් බලා ගන්න පුළුවන් count එනවා number එකක්. ඉතින් මෙතනදී ආයෙත් go it කියන එක දීලා මම මේකත් collect කරගන්නවා. ඊට පස්සේ මම කලින් බලා ගන්නවා මගේ කලින් තිබේ $4යි දැන් මගේ $14ක් වෙලා තියෙනවා. ඉතින් අපිට මේකේ කූපන් එකක් ගන්න පුළුවන් විදිහත් මම පෙන්නනවා. ඉතින් ඔයාලට මේ ගේම් එක කලෙක්ට් කරගෙන යන්න පුළුවන්. ඉතින් මම මේ ගේම් එක දැන් කම්ප්ලීට් කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මම මේ ගේම් එකේ මේ විදිහට ෆේල් වුණා. ඔයාලට තුන් පාරක් පුළුවන්. දවසේ හැබැයි මේ එකපාර හත් පාරක් කරන්න බෑ. ඔයාලට තුන් පාරයි කරන්න පුළුවන්. ඉතින් නැවතත් ඔයා පළවෙනි වර කරලා ඊට පස්සේ මේ විදිහට ප්ලේ again දෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්නවා මගේ $14ක් එකතු වෙලා තියෙනවා. ඔයාට ඊට පස්සේ බලා ගන්න පුළුවන් යට තියෙනවා go to home කියලා. මෙන්න මේක උඩත් එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ අපිට කූපන් එක ගන්න තැනට තමයි යන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට කූපන් ගන්න තැනට ඔයාට මේක ප්ලේ කරගන්න. ඒ කියන්නේ ඔයා ආයෙත් ගේම් එකට යනවා මේ විදිහට ටාස්ක් කීපයක් යාලා ලබා දෙනවා. මෙතනිමුත් ඔයාට කූපන් වගේක් ගන්න පුළුවන්. ලොකු ගණන් වල කූපන් නේ පොඩි මුදල් වල කූපන් එකක් ඔයාට මිලදී ගන්න පුළුවන්. එක කූපන් යන එක මෙතන කූපන් තුනක් මිලදී ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මේ විදිහට go to home කියන එක උඩ ක්ලික් කරගන්නවා. go to home එකේ ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා. නැවතත් මේ විදිහට home එකට යනවා. ඊට පස්සේ මෙතන උඩින් තියෙනවා claim කියලා. මෙන්න මේ claim කියන එකත් උඩ එකපාරක් උඩ ක්ලික් කරගන්නවා. මේක ක්ලික් කරගත්තට පස්සේ මේ කූපන් claim කරගන්න තැනට යන්න පුළුවන්. අපිට මේකේ තියෙන ඕනම ඩොලර් ප්‍රමාණයකින් ගන්න බෑ. මේකේ තියෙන මේන් ඒ කියන්නේ පළවෙනිටම තියෙන කූපන් එකේ ප්‍රයිස් එක තමයි $7.50ක්. ඉතින් $7.50ක් මේකේ කම්ප්ලීට් කරගත්තාම $0.50ක් මේක කම්ප්ලීට් කරගත්තාම අපිට ෆස්ට් කූපන් එක මිලදී ගන්න පුළුවන්. මේක ක්ලේම් කියලා ඉබේම ක්ලේම් කරගන්න පුළුවන්. මෙතන ක්ලේම් බටන් එකක් තියෙනවා. දැනටත් ක්ලේම් බටන් එකක් තියෙනවා. නමුත් අපිට මේක ක්ලේම් කරගන්න බෑ. හරි ගාන නැති නිසා ඉතින් මගේ දැනට තියෙන $17.14ක්. ඉතින් මේකේ
10ක් කම්ප්ලීට් කරගත්තට පස්සේ මේ විදිහට අපිට මේකේ තියෙන කූපන් සෙට් එකම ක්ලේම් කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් මේ පහලින් තියෙන මේ කූපන් මිලදී ගන්න මේ ගේම් එක හොඳට ප්ලේ කරලා. ඉතින් තවත් මේක වීඩියෝ බලන්න අපි subscribe කරන්න, like කරන්න, comment